ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Night Power YouTube channel එකේ තාත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලා හැමෝම ඔයාලා O level ලියලා එහෙම නැත්නම් A level ලියලා result sheet එක හොය ඉන්න කෙනෙක්ද? එහෙම නැත්නම් ඔයාලගේ A level හෝ O level result sheet එක මොකක් හරි හේතුවක් නිසා විනාශ වුණාද? එහෙම නැත්නම් නැති වුණාද? ඔයාලට මොකක් හරි ජොබ් එකකට ඉන්ටර්විව් එකකට යද්දී අනිවාර්යයෙන්ම ඕන වෙන දෙයක් තමයි මෙන්න මේ O level හෝ A level result sheet එක. හරි. මෙන්න මේ විදිහට නැති වුණ, damage වුණ, හානි වුණ O level result sheet එකක් ඔයාලගේ නිවසේටම ඔයාලගේ ගෙදර ඉඳන් ඕඩර් කරලා එහෙම නැත්නම් ඔන්ලයින් ගෙන්න ගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්නේ. මේකට ඔයාලට පොඩි වියදමක් දරන්න වෙනවා රුපියල් 1000ක 1300ක 400ක විතර වගේ. හැබැයි ඔයාලට කොළඹට යන්න ඕනේ නැහැ. ගෙදර ඉඳන්ම ඔයාලගේ ෆෝන් එකෙන් පරිගණකයෙන් මෙන්න මේ ඔයාලගේ result sheet එක ඔයාලගේ නිවසේටම ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි දැන් ඉක්මනට යන් අපේ පරිගණකයට මෙන්න මේ විදිහට අපේ O level හෝ A level result sheet එක ඔන්ලයින් අපේ ගෙදරටම ගෙන්න ගන්න process එක හරියටම කරන්නේ කොහොමද කියලා බලන්න. දැන් අපි මෙන්න මේ විදිහට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. ඔයාලා මුලින්ම ඔයාලගේ web browser එකක් open කරගෙන exam department කියලා search කරන්න. එතකොට ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. එතකොට උඩින්ම තියෙනවා Department of Examination කියලා option එකක්. ඔයාලා මෙන්න මේක උඩ click කරන්න. එතකොට අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට ආයෙත් ඔයාලට පේනවා ඇති මෙතනට ආවම මේක යටතේ විවිධ options අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් විවිධ services, ඒ කියන්නේ exam department එකේ ගොඩක් services අපිට මෙතනින් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලා මෙතනින් යන්න ඕනේ මේ මුලින්ම තියෙන online certificates කියන option එකට. ඒකට ගියාම ඔයාලා එන්නේ මෙන්න මේ වගේ තැනකට. දැන් අපිට ඕනේ අපේ OL හෝ AL එහෙම නැත්නම් O level හෝ A level වල අපේ result sheet එක online order කරගන්නනේ. ඒකින්ද ඔයාලට කරන්න තියෙන්නේ request certificates කියන option එක යටතේ. ඒ කියන්නේ මේ උඩ තියෙන කොළ පාට option එක යටතේ ඉස්සරහට යන්න. අපි දැන් මෙන්න මේක උඩ ක්ලික් කරමු. එතකොට ඔයාලට එන්නේ මෙන්න මේ වගේ තැන. දැන් මෙතන ඔයාලට පුළුවන් ඔයාලට කියන්නේ මේ O level හෝ A level result sheet එක ඕන කෙනාගේ NIC number එක, ඒ කියන්නේ identity card number එක මෙතන enter කරන්න. ඒ කියන්නේ ඒ විභාගයට මුහුණ දුන්න කෙනාගේ සහතිකේ අවශ්‍ය වෙන කෙනාගේ NIC number එක මෙතන enter කරන්න. ඊට පස්සේ දෙවෙනි තැනින් මතක තියාගන්න මේ හැම වෙලේම අපි සහතිකේ අවශ්‍ය කෙනාගේ details තමයි මෙතන දාන්නේ. මුලින්ම ඔයාලා මතක තියාගන්න මේ application එක පුරාවටම අපි භාවිත කරන්නේ අපිට අපි ගෙන්න ගන්න සහතිකේ අවශ්‍ය පුද්ගලයාගේ details වලින් විතරයි. වෙනස් වෙන තැනක් තියෙනවා නම් මම මේ වීඩියෝ එකේ වෙලාවෙදි කියන්නම්. ඔයාලා දැනට හිතේ තියාගන්න. අපි මේ හැම details එකක්ම පුරවන්නේ අපේ සහතිකේ අවශ්‍ය කෙනාගේ details වලින් කියලා. මෙතන ඔයාලගේ mobile number එක දෙන්න. ඊට පස්සේ email number එක දෙන්න. ඊට පස්සේ මෙතන මේ I agree with the terms and conditions කියන කොටුවට හරිය දීලා I am not a robot කියන එකටත් හරිය දෙන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙන next කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලගේ email address එකට හෝ ඔයාලගේ phone number එකට OTP code එකක් එයි. අන්න ඒ OTP code එක ඔයාලා මෙතන ගහන්න ඕනේ. ඒක මෙතන ගහලා ඉවර වෙලා ඔයාලා මේ පල්ලෙහා තියෙන submit කියන button එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන උඩින්ම පුළුවන් ඔයාලට ඕනේ මොන exam එකේ result sheet එකද කියලා තෝරගන්න. ඒ කියන්නේ GCSE O level වලද GCE A level වලද කියලා ඔයාලට මෙතනින් තෝරගන්න පුළුවන්. මට නම් මෙතනදී අවශ්‍ය වෙන්නේ O level වල හින්දා මම මේ විදිහට O level කියන option එක තෝරගන්නම්. ඊට පස්සේ පල්ලෙහායින් පුළුවන් ඔයාලා මේ විභාගෙට පෙනී සිටිය අවුරුද්ද තෝරලා දෙන්න. ඒ කියන්නේ ඔයාලා O level ලිව්ව අවුරුද්ද තමයි මෙතනදී තෝරලා දෙන්න ඕනේ. මම O level ලිව්වේ 2018 දී හින්දා මම මෙතනදී 2018 කියන එක තෝරලා දෙන්නම්. ඊට පස්සේ ඔයාලට ඕන වෙනවා මෙතනදී ඔයාලා O level ලිව්ව ඔයාලගේ විභාග අංකය, ඒ කියන්නේ index number එක කවුරු හරි කෙනෙක්ට මෙන්න මේ index number එක අමතකයි නම් ඔයාලට පුළුවන් ඔයාලා මේ O level වලට සහභාගී වුණ ඉස්කෝලේට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ index number එක ලේසියෙන්ම ලබා ගන්න. හරි. මෙතන ඔයාලගේ index number එක ඔයාලා enter කරලා
පල්ලෙහා තියෙන confirm කියන එකට ක්ලික් කරන්න. එතකොට එනවා මෙන්න මේ වගේ තැනක්. එතකොට මෙතන අර exam එක ඔයාලා මුහුණ දුන්න අවුරුද්ද, නම, index number එක මෙන්න මේ වගේ විස්තර ටිකක් දීලා ඒ විස්තර හරිනම් ඔයාලට මෙතනින් ඉස්සරහට යන්න පුළුවන්. බැරි වෙලාවත් ඒ විස්තර වලින් එක විස්තරයක් හෝ එහෙම නැත්නම් එක අකුරක් හෝ වැරදි නම් ඔයාලට සිද්ධ වෙනවා මේ පල්ලෙහා දීලා තියෙන නම්බර් එකට කෝල් දීලා එතනින් පස්සේ එයාලා හරහා එයාලා කරෙක්ට් කරගෙන මේ ක්‍රියාවලිය ඉස්සරහට කරගෙන යන්න. මගේ නම් කිසිම වැරද්දක් නෑ මේ වෙනකොට. ඒකින්ද මම මේ confirm කියන එක දෙන්නම්. හරි. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනදී ඔයාලා ඉන්නේ ලංකාවේ නම් ඔයාලට local certificate කියන එක යන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා වෙන රටකට ගිහිල්ලා ඉන්නවා නම් මේ වෙනකොට ඔයාලට පුළුවන් මේ certificate එක වෙන රටක ඔයා හිටියත් ඔයා ළඟට මේ certificate එක ලැබෙන විදිහට මේකේ ඉස්සරහට යන්න. මම නම් තාම ඉන්නේ ලංකාවේනේ. ඒකින්ද මම මේ පළවෙනි option එක click කරනවා. හරි. ඊට පස්සේ ඒක ඉස්සරහා තියෙනවා මේ copies කියලා option එකක්. ඒක යටතේ ඔයාලට පුළුවන් ඔයාලට මේ සහතික පත්‍රයෙන් පිටපත් කීයක් අවශ්‍යද කියන එක තෝරලා දෙන්න. මම ඒකට 2 කියන එක තෝරලා දෙන්නම්. හරි. ඊට පස්සේ ඔයාලා පල්ලෙහා තියෙන confirm and processed කියන එක දෙන්න. මෙතන ඔයාලට පුළුවන් request exam certificate කියන එක යටතේ කැමති method එකක් තෝරගන්න. ඔයාලට මේක ඉක්මනටම ලබා ගන්න ඕන නම් මේ ස්පීඩ් පෝස්ට් කියන එක හරහා යන්න පුළුවන්. එහෙම නැත්නම් මේ දෙවනියට තියෙන ඔප්ෂන් එක හරහා යන්න පුළුවන්. හැබැයි මේ ස්පීඩ් පෝස්ට් එකට වඩා මේ Adobe previous delivery method කියන එක හරහා ගියොත් ඔයාලට ගෙවන්න වෙන මුදල ගොඩක් දුරට අඩු වෙන්න පුළුවන් කියලා මම හිතනවා. මම නම් යන්නේ මෙතන මේ ස්පීඩ් පෝස්ට් කියන එක හරහා මම ඒක තෝරලා දීලා මේ process කියන එක දෙන්නම්. හරි. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ ගෙදර ලිපින ඇඩ්‍රස් එක වගේ දේවල් මෙතන දාන්න. මෙතෙන්ද නම් ඔයාලා විභාගෙට පෙනී සිටිය කෙනාගේ විස්තර ඕනේ නැහැ. කොහෙට හරි මේ සහතිකේ ලැබෙන්න ඕන තැනක ඇඩ්‍රස් එකක් නමක් වගේ දේවල් මෙතන දෙන්න. හරි. දැන් මම මේ විදිහට මගේ contact name කියන එකට මගේ නම දාගන්නවා. address line 1 address line 2 කියලා option එකක් මෙතන තියෙනවා. උදාහරණයක් විදිහට 81 මල්වත්ත පාර කොළඹ මෙන්න මේ වගේ ඔයාලට අර නම්බර් එකක් ඔයාලගේ නිවසට අංකයක් නමක් මෙන්න මේ වගේ දෙයක් තියෙනවා නම් අර 81 කියන එක address line 1 කියන එකට දෙන්න. අනිත් ටික address line 2 කියන එකට දෙන්න. එහෙම නැත්නම් ඔයාලගේ address එක දඹුරු මුල්ල ගලවෙල වගේ තියෙනවා නම් උඩට දෙන්න දඹුරු මුල්ල කියන එක address line 2 කියන එකට දෙන්න ගලවෙල කියන එක. හරි. මේ විදිහට නිවැරදිව ඔයාලගේ address එක මෙතෙන් සඳහන් කරන්න. ඊට පස්සේ city කියන එකෙන් ඔයාලගේ නිවසට ආසන්නම නගරය ඔයාලට තෝරගන්න පුළුවන්. මේකට ඔයාලා search කරනවට වඩා මෙන්න මේ විදිහට type කරලා මේක හොයාගත්තොත් ඔයාලට ගොඩක් ලේසියි. එහෙම නැත්නම් ලංකාවේම තියෙන නගර අස්සේ ඔයාලට ඔයාලගේ ගෙදර ආසන්නයේම තියෙන නගරය ඔයාලට තෝරගන්න වෙනවා. ඊට වඩා මේක type කරලා යන එක ලේසි මම හිතන්නේ. හරි. මෙතන ඔයාලට පුළුවන් ඔයාලගේ province එක වගේ දේවල් තෝරලා දෙන්න. මම මෙතනින් මගේ පළාත මෙතන මේ විදිහට ගහ ගන්නම්. ඊට පස්සේ එනවා postal code කියලා option එකක්. ඒක නම් ඔයාලා වෙනස් කරන්න යන්න එපා. ඊට පස්සේ ඔයාලා මේ submit කියන එක දෙන්න. හරි. එතකොට මේ විදිහට අපි ඊට පස්සේ යන්නේ මේ payment method එකට. හරි. මෙතනින් පුළුවන් ඔයාලා මේ ගෙවීම කරන්නේ කුමන ආකාරයෙන්ද කියලා මම නම් තෝරගන්නේ උඩ මේක visa master කියන එක. ඒක තෝරගෙන ඉවර වෙලා ඔයාලා මේ process කියන එක දෙන්න. ඊට පස්සේ අපි එන්නේ මෙන්න මේ වගේ තැනකට. හරි. මෙතන උඩින්ම card number කියන එක යටතේ ඔයාලගේ card එකේ number එක දෙන්න. කාට හරි මේ card details එහෙම නැත්නම් ඔයාලගේ visa හෝ master card වල details මෙතන add කරද්දී ඔයාලා කවුරු හරි දන්නේ නැත්නම් අපි මේට කලින් වීඩියෝ ඕන තරම් කරලා තියෙනවා මේ online payment ගැන. මං උඩ දාන්නම් ඒගොල්ලන්ට ගොඩක්ම ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් වෙන වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් ඔයාලට ගිහිල්ලා පුළුවන් මේ කාඩ් එකක details
හරියට මෙතනට ඇඩ් කරගන්නේ කොහොමද? ඒ කියන්නේ මෙතනට අදාළ ඩීටේල්ස් ඔයාගේ කාඩ් එකෙන් හොයාගන්නේ කොහොමද කියන දේවල් ඔයාලට ඒ වීඩියෝ එක බලලා ගොඩක් හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙයි. මම මෙතනින් පොඩ්ඩක් අර උඩින් වගේ කියාගෙන යන්න. මෙතන කාඩ් නම්බර් කියන එක යටතේ අපි ඇඩ් කරන්න ඕනේ. කාඩ් එකේ ඉස්සරහා පැත්තේ තියෙනවා අංක 12ක 13ක විතර දිග අංකයක්. අන්න ඒක තමයි මේ කාඩ් නම්බර් කියලා තියෙන තැන අපි එන්ටර් කරන්න ඕනේ. ඊට පස්සේ expire month expire year කියන එකත් අර දිග නම්බරයකට පල්ලෙහායින් තියෙනවා. ඒකත් ඔයාලා බලලා හරියට මෙතන සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන නමක් ගහන්න ඕනේ. ඒකට ඔයාලා ගහන්න ඕනේ ඔයාලගේ කාඩ් එකේ, ඒ කියන්නේ ඒ කාඩ් එකේ අයිතිකාර කෙනාගේ නම. ඒ කාඩ් එක ඔයාගේ තාත්තගේ කන්නම් ඔයාලගේ තාත්තගේ නම තමයි මෙතන ඔයාලා ගහන්න ඕනේ. ඊට පස්සේ security code කියන එක තමයි ඔයාලගේ කාඩ් එකේ පිටිපස්සේ පොඩි ඉලක්කම් 3කින් සටහන් වෙන්නේ. අන්න ඒ ඉලක්කම් 3 හරියට බලලා ඔයාලා මෙන්න මෙතන ගහන්න. ඊට පස්සේ පල්ලෙහා තියෙන pay now කියන එක ඔයාලා දෙන්න. ඊට පස්සේ ඔයාලා load වෙලා මෙන්න මේ වගේ තැනකට එයි. ඊට පස්සේ ඔයාලගේ අර bank account එකට register කරලා තියෙන phone number එක මෙන්න මේ විදිහට OTP එකක් එයි. ඒ number එක මොකක්ද කියලා ඔයාලට ලේසියෙන්ම දැනගන්න පුළුවන්. මෙතන OTP code to your registered mobile number එතන තියෙනවා අන්තිම අංක දෙක ඔයාලගේ phone number එකේ. ඒක බලලා ඔයාලගේ ගෙදර මේකට සමාන අංකයක් තියෙනවා නම් ඒ අංකෙට තමයි OTP එක එන්නේ. ඒ phone එක අරගෙන ඔයාලා බලන්න OTP එක. ඊට පස්සේ මෙතන ගහලා මේ confirm කියන එක ඔයාලා දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලා ඉන්නේ මෙන්න මේ වගේ තැනකට. මෙතනත් ඔයාලා මේ process කියන එක දෙන්න. ඊට පස්සේ මේ ඔයාලා මේ process කියන එක දෙන්න. මෙතන තියෙන ඔයාලගේ result sheet එක ඔයාලට ලැබිලා තියෙන්නේ මොනවද කියන එක තමයි. ඒවා ටික හරිද කියලා බලලා ඔයාලා මෙතන මේ process කියන එක දෙන්න. බැරි වෙලාවත් ඒවා වැරදි නම් ඔයාලට සිද්ධ වෙනවා මේ incorrect result කියන එක යටතේ ගිහිල්ලා වෙනම process එකකට යන්න. මම නම් details හරින්න මම මේ process කියන එක යටතේ යන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ තැනක් තමයි අපිට එන්නේ. මෙන්න මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ඔයාලා තියාගන්න. මොකද අපි අර ඕඩර් කරපු ටික අපේ ගෙදරට එනකම් මෙන්න මේ රිෆරන්ස් නම්බර් කියන එක වගේ දේවල් වැදගත් වෙන්න පුළුවන්. මොකක් හරි ගැටලුවක් වුණොත් හරි මේ විදිහට තමයි අපිට ඔන්ලයින් ඕඩර් කරන්න පුළුවන් වෙන්නේ. එහෙම නැත්නම් ඔන්ලයින් ඕඩර් කරන්නේ අපේ O level හෝ A level result sheet එකක්. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. මෙන්න මේ විදිහට අපේ O level හෝ A level result sheet එක නිවැරදිව අපේ ගෙදරටම ගෙන්න ගන්නේ කොහොමද කියලා. ඒ වගේම ඔයාලට තේරෙනවා ඇති මේකට ගොඩක් ලොකු මුදලක් යන්නේ නැහැ. රුපියල් 1000ක් 1500ක් යයි වැඩිම වුණොත්. හැබැයි කාලෙත් එක්ක නම් මේවා කොහොම වෙනස් වෙයිද කියන්න බෑ. හරි. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලගේ result sheet එක ඉතාම පහසුවෙන් නිවැරදිව ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න. අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් දෙයක් කියලා මම හිතනවා. ඒ වගේම වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදිහට අපිට යොමු කරන්න. ඒ වගේම තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඊට එහා තියෙන bell icon එකත් all දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ඔයාලට ගිහිල්ලා පුළුවන් අපේ Facebook සහ Instagram page follow කරන්නත්, Telegram සහ WhatsApp group සමග සම්බන්ධ වෙන්න, Telegram සහ WhatsApp ඔස්සේ මා සමග direct සම්බන්ධ වෙන්නත් ඔයාලට පුළුවන්. තවත් අලුත්ම වටිනම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලලා නැත්නම් මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න.